හායි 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 යාළුවනේ, ඔන්න ඉතින් වෙනදා වගේම අපි ආයි වීඩියෝ එකක් ගෙනල්ලා තියෙන්නේ. ලෝන් ලූප් එකක් තමයි ආයි රෙවෙන්නම ගහන්න හදන්නේ කොල්ලෙක්ට. ඔන්න බලන්න ඉතින් යාළුවනේ, අමතක නොකර වීඩියෝ එකට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ආයි ඔන්න බලන්න දැන් ගහන ගැහිල්ල. ඉතින් යාළුවනේ ඔන්න බලන්න දැන් ගහන විදිය. දැන් තමයි අපි මැච් එකට යන්නේ. ඔන්න බලන්න ඩෙසර්ට් එකෙන් තමයි පළවෙනි මැච් එක අපි ආරම්භ කරන්නේ. කවුද බලමු අපි ඊළඟ පැත්තේ ඉන්නේ. බැඩ්ඩෙක් තමයි. හරි කමක් නෑ, අපි උට ගහලා බලමු. ඉස්සරින් යනවා, උඩ පයින්නවා, ඌ එනවා, පස්සෙන් යනවා, ගැහුවා, ඩැමේජ් කරනවා, වෝල් ගහනවා. වැඩ්ඩෙක් වගේ අවුලක් නෑ, ඒත් ගහනවා. තිබ්බා, කමක් නෑ. පළවෙනි එක අපි කොහොමද දීලා තමයි සමාරම්භය පටන් ගන්න ඕන. අවවා චූටි මිස්ටේක්ස්. අපි දෙවෙනි එකේ ඉඳන් ආයි සුපිරියට ගහන්න තමයි හදන්නේ. ඔන්න බලන්න දෙවෙනි එක උට ගහනවා ආයි. ඔන්න බලන්නකෝ යාළුවනේ දැන් අපි ළමයාට ගහන හැටි. ඔන්න යන්න බලන්න. මේ යනවා, අන්න බලන්න, ඔන්න ඔහොම තමයි ප්ලේ කරන්න ඕන. බලන්න නේද ඉතින් අපි සෙල්ලම් කරන විදිය. ආයි උට ආයි රෙද්ද යන්න ගහලා තියෙන්නේ. දැන් බලමු රවුන්ඩ් 2 3 එකත් බලමු ගන්න ගන් දෙකත් උට ගහන්න පුළුවන් ඒවත් දන්නේ නෑ. ඔන්න බලන්න යාළුවනේ ඉමෝට් දාලා ගහන්නේ. ඔන්න බලන්න යාළුවනේ. අවුලක් නෑ, ගන් දෙක හොඳයි. උට ගහනවා දැන්. ඔන්න බලන්න, ඔන්න උට් පිටිපස්සෙන් ගිහිලා ගහන්නේ මායි. ඔන්න බලන්න. ආයි ඕන නෑ කෙලින් ගිහිලා ගහන්නේ. ඔන්න බලන්න. මූණට මූණ ගිහිලා ගහන්නේ කොව් හැංගිලා. බඩු වෙනවා. මූ වැඩ්ඩෙක් වගේ පොඩ්ඩක් ඒත් අවුලක් නෑ. ඔච්චර වැඩ්ඩෝ අපි ආයි කෙලින්ම බස්සලා තියෙන්නේ බින්දුවටම. ඔන්න බලන්න ගහන ගැහිල්ල යාළුවනේ. ඔන්න බලන්න. ඌ ඩැමේජ් කරනවා පොඩ්ඩක්. ඔන්න බලන්න මේ මැච් එක ගහන ගැහිල්ල යාළුවනේ. ඔන්න එනවා, ගැහුවා, වැදුන්නේ නෑ. ඔන්න බලන්න උඩින් ගිහිලා ගහන්නේ. හැංගිලා ගහන්නේ. වැදුන්නේ නෑ. අම්මට උඩු තිබ්බා නේද යාළුවනේ. ඔන්න බලන්න නේද වෙච්චි වැඩේ. හරි කමක් නෑ, ඊළඟ එක ගහනවා උට ආයි ලෝෙත් නැති වෙන්න. ඔන්න බලන්න ගහන ගැහිල්ල. ආයි වන් ටැප් මරණ ඔලු පේනෝනේ. ආයි ඒම් කරලා ගහන්නේ. බලන්නකෝ ඕක එක ගහන විදිය නේද පොඩ්ඩක් කියන්න. ඔන්න ගහන්න හදන්නේ. ආයි ඉස්සරින් ගිහිල්ලා ගහන්නේ, පිටිපස්සෙන් යන්නේ නෑ, උඩින් ගිහිල්ලා ගහන්නේ. බලමු කෝ ගැස්ටා බඩු ඉන්නවා. ඔන්න බලන්න ගහන ගැහිල්ල. බොටා කෝ, බොටා කෝ නෑ, බොටෝ. බඩු ඉන්නවා තිබ්බානේ. අයියෝ බොටා හොයන්න ගියපු හින්දා තිබ්බේ, නැත්තම් කන්නේ නෑ. ඒම් කරලා ගහන්න හිටියේ, කමක් නෑ. 3 දෙනවා, 4 ගහනවා. ඔන්න බලන්නකෝ යාළුවනේ ඉතින්. ගන්න එක හොඳයි. ඔන්න බලන්න ගහන විදිය. ආයි ඔලු මරනවා, ආයි බිම ඉඳන් වන් ටැප් ගහන්නේ. ඔන්න බලන්න යාළුවනේ ඉතින්. අතින් ගහලා මරන්නේ. ඔන්න බලන්න. ඔන්න බලන්න දුම් මැදින් ගිහිල්ලා ගහන්න හදන්නේ දැන්. ඔන්න යනවා යාළුවනේ. ඔන්න ගියා. ඔන්න එනවා උඩින් එන්නේ. ආයි උඩින් තිබ්බ වැදුන්නේ නෑ. ඔන්න පාතින් එනවා, වැදුන්නේ නෑ. අන්න කෙළිය වැදුනා. ඔන්න ඔහොම තමයි ආයි ඔලු ගහන්නේ ඉතින්. දැන් බලන්න යාළුවනේ වැඩ. උට රෙද්ද යන්න ගහලා තියෙන්නේ. කිව්වනේ ඉතින් පටන් ගද්දිම ගහනවයි කියලා. පොඩ්ඩක් කනවා. ඒ හැටි ඉතින් කනවා ගහනවා කනවා ගහනවා. ඔන්න බලන්න ගහන හැටි යාළුවනේ ඉතින්. බලමු මේ මැච් එක ගහනවා ආයි උට නැති වෙන්න. ඔන්න බලන්න යාළුවනේ. ඔන්න බලන්න ආයි බිම ඉඳන් ගහන්නේ. අන්න ඉන්නවා. වරෙන් ආන් තිබ්බා. වැදුන්නේ නෑ. ඌ කොහේ යයිද දන්නේ නෑ. බෝල් ගහනවා මූ. අයියෝ පේන්නේ නෑ. අන්න එනවා. පේන්නේ නෑ. අයියෝ. තිබ්බා. අයියෝ පේන්නේ නෑ. ඔන්න එනෝ. තිබ්බා. කෙළියා. වැදෙන්නෙත් නෑ. අයියෝ. තෝ තියෙනෝ. තිබ්බා. වැදුනා. සෝන් එකත් එනවා ඔය අස්සේ. අයියෝ. තිබ්බා. වොල් එකක් ගා ගන්න දෙන්නෙත් නෑ. මෙඩියක් ගන්න දෙන්නෙත් නෑ. කෙළියා. කෙළියා. අම්මට කෙලින්න කෙළියා නේද තරුණ කැල. ගැහුවා ආයි ඔලු නේද යවන්නේ. ආයි කෙලින්ම පේනෝනේ ගහන ගැහිල්ල. ඉමෝට් දාලා ගහන්න ඉතින් බලන්න මේක දෙක ගහන හැටි. ආයි උට රෙවෙන් ඉමෝට් දාලා තියෙන්නේ. ආයි කියන්න පොඩ්ඩක් සිරි වෙන්න ගහලා තියෙන්නේ. ආයි ඔයාලටත් ඉතින් ආයි අපි විදියට ගහන්න ඕන නම් මේ සෙන්සිටිව් ටික හදාගන්න පේනවා ඉස්සරහදී. ආයි මෙන්න මෙහෙම අපි ගහන සෙන්සිටිව්. ආයි පොදුවේ කියලා දෙන ප්‍රසිද්ධියේ සෙන්සිටිව් තුත් පෙන්නනවා. ඔන්න බලන්න ගහන ගැහිල්ල ඉමෝට් දාලා ගහන්නේ. උඩින් ගිහිල්ලා ගහන්නේ. ඔන්න බලන්න. පේනෝනේ. ඔන්න ගහනවා. අන්න ගැහුවා. වැදුන්නේ නෑ. නැත්තන් ඉවරයි. ඒක වැදුනා. ගැහුවා ගැහුවා. බිම ඉඳන් ගහන්නේ පේනවනේ. වැදුන්නේ නෑ. හිර කරලා තියෙන්නේ ඇතුලේ දැන්. ආයි පේනවනේ ඉතින්. ආයි වදින්න ගහන්නේ දැන්. පිටිපස්සේ ඉන්නවද දන්නේ නෑ. බඩු ඉන්නව තිබ්බා වැදුන්නේ නෑ. අයියෝ කවුද මේ ගන් එකක් තෝරපු එක? වැදුන්නේ නෑ. කොහෙද දන්නේ නෑ. පේන්නෙත් නෑ. තියයිද දන්නෙත් නෑ. පේන්නෙත් නෑ. කොන්න තියෙනවා එහෙනම්. පේන්නෙත් නෑ අයියෝ. කෝ අඩෝ අන්න කිලියනේ ඉතින් පල්ලෙහා ඉඳන් පල්ලෙහාට එද්දි මූ හොයන්න ගියාමනේ මූ කෙලියේ. නැත්තම් ගහනවා ඉතින් දන්නවනේ ඉතින් මේකත් ගහනවා කියලා අනිවාර්යයෙන්. මේක නම් ආයේ ලොවෙත් ගහනවා ඉතින්. ඔන්න බලන්න යාළුවනේ ගහන ගැහිල්ල ආයි ඉතින් රෙද්ද යන්න ගහනවා. ඔන්න බලන්න බිම ඉඳන් ගහන්නේ ආයි ආයි අම්මට සිරි වෙන්න ගහනවා. ඔන්න එනවා. වැදුන්නේ නෑ. අවුලක් නෑ. කමක් නෑ. ඒම් කරලා ගහන්න හොඳ නෑ. ඉස්සරහින් ගිහිල්ලා ගහන්න ඕන. වැදුනා. වරෙන්. බෝල් එක ආයි රත් වෙන්න ගහලා තියෙන්නේ. පේනවනේ. කොහෙද මගේ පල්ලේ? හිටපන්. වරෙන්. වරෙන්. ඔල්ලු ගහන්නේ පේනවනේ. පේනවනේ. ආයි බිම වැටිලත් ඉන්න දෙන්නේ නෑ. ඔළුවටමයි ගහන්නේ. පේනවනේ ඉමෝට් දාලා ගහන්නේ. ඔන්න බලන්න යාළුවනේ මේ මැච් එකත් ගහන විදිය. අවසාන මැච් එක බලන්න යාළුවනේ ගහන ගැහිල්ල ඩෙසර්ට් එකෙන් ගහන්නේ. නෑ ඩෙසර්ට් එකෙන් නෙමෙයි. ඔන්න බලන්න යාළුවනේ ගහන හැටි දෙකේ සොටියෙන් ගහන්නේ. ආයි සුපිරි ගැහිල්ලක් ගහනවා. ඔන්න බලන්න. උණ්ඩත් නැති වෙලා උණ්ඩ උඩින් ගිහිල්ලා ගහන්නේ, පැන පැන ගිහිල්ලා ගහන්නේ, පිටිපස්සෙන් නෙමෙයි ඉස්සරින් ගිහිල්ලා ගහන්නේ. අන්න කෙලියනේ ඉතින් ආපු ගමන්. කමක් නෑ යාළුවනේ, අපි තව වීඩියෝ එකකින් හමු වෙමු. මෙහෙම තමයි ඌ ගැහුවා මං ගැහුවා. එහෙනම් යාළුවනේ අපි තව වීඩියෝ එකකින් හම්බ වෙමු. මෙතනින් එහාට වීඩියෝ ඉවර නෑ. අපේ YouTube channel එකට ඇවිල්ලා බලන්න, මෙන්න වීඩියෝත් බලන්න. YouTube දැනුම, ගේම් එකේ දැනුම ගැන ඔයාලා දැනගන්න. හරි, එහෙම තමයි අපි ගහමු යාළුවනේ. තව මැච් එකකින් හම්බ වෙමු. බයි..